Question number 44 to 47, 2011 A level. 44th question here. Consider the following statement about language translators. Interpreters convert the entire source program into object program at once. Interpreter. Compiler converts the entire source program into object program. Source program, object program. ඔය දෙකේ වෙනස මොකක්ද? Source program කියලා කියන්නේ program එක ලියන code එක. ඒක exe එකට convert වුණාට පස්සේ ඒක convert කරාට පස්සේ තමයි object code එකක් හැදෙන්නේ. ප්‍රභවකේතය කියලා කියන්නේ අර ක්‍රමලේඛක ලියන එක. ඒක convert කරපුවාම ඒක පරිවර්තනය වුණාම අපිට ලැබෙන වස්තු කේතයක්. ඒක තමයි පළවෙනි වචනේ උතන තියෙනවා. අනිත් එක තමයි interpreter compiler දෙන්නගේ තියෙන වෙනස. Interpreter කියන කෙනා line by line translate කරනකොට compiler translate කරන්නේ entire program එක. එතකොට පළවෙනි statement එක හරියන්නවද කියලා ප්‍රශ්නයක් අපිට එනවා. පළවෙනි statement එක දර වැරදි විදිහට තමයි අපිට ගන්න වෙන්නේ. දෙවෙනි statement එක හරි. මොකද මම කියපු theory එකත් එක්ක compiler translate කරනවා entire program, whereas interpreter translate කරන්නේ එක statement by statement, right? අනිත් එක මම කිව්වා object code and source code. Object program and source program. Object program කියලා කියනවා conversion එකට පස්සේ convert වුණාට පස්සේ හම්බෙන එක. Source code කියලා කියනවා program ලියන code එකට. Third one, the program written in high level languages do not need language translator. වැරදි. අපිට language translator කෙනෙක් ඕන නැති programming language එකකදී ඒක machine language නම් විතරයි. assembly language එකකින් ලිව්වත් high level language එකකින් ලිව්වත් අනිවාර්යෙන් translator කෙනෙක් ඕන. එතකොට ඇත්තටම statement C එක වැරදි. එහෙනම් උත්තරය B only. Right. Consider the following statement about programming languages. C programming language is a first generation language. First generation language වල ones and zeros විතරයි තිබුණේ. Low level languages. ඒතකොට C ගන්න බෑ ඒ ගණේට. Assembly language are second generation languages. ඔව් assembly ගන්න පුළුවන් අපිට. Python is a second generation language. Python second generation language එකක්ද නෑ. Python high level language එකක්. එහෙනම් 45 එකෙත් answer එක විදිහට අපිට ගන්න වෙන්නේ B එක විතරයි. ඇයි assembly languages ආවේ second generation එකේදී. Python, C ඔය හැම එකක්ම high level language විදිහට අපි ගන්න. 46. Consider the following statement in programming. Python වල comment එකයි command එකේ වෙනස. comment එකක් use කරන්නේ එකක් program එකට idea එකක් ගන්න. ඒ කියන්නේ comment එකක් දාන්න හේතුව මොකද්ද? execute වෙන command එකක් ගැන idea එකක් ගන්න. ඒ කියන්නේ අදහසක් කියන්න. මම හැම වෙලාවෙම කියලා තියෙනවා theory lessons වල command executed, comments are not executed. විධාන ක්‍රියාත්මක වේ, විවරණ ක්‍රියාත්මක නොවේ. Commands can be executed. Comments cannot be executed. මොනවාද? විධාන ක්‍රියාත්මක වන අතර විවරණ ක්‍රියාත්මක නොවේ. එතකොට Python වල comment එකක් දෙන්න use කරන basic methods කීපයක් තියෙනවා. එකක් තමයි ඕගොල්ලෝ Python statement එකක් ඉස්සරහින්
හැෂ්ටැග් එක දැම්මොත් ඒක කමෙන්ට් එකක් විදිහට ගන්න. ඒ කියන්නේ මේ ෆස්ට් ස්ටේට්මන්ට් එක හරි. හැෂ්ටැග් එක දාපුවම ඒක හරි. නමුත් ඉරි දෙක එන්නේ Python වල කමෙන්ට් එකකට නෙමෙයි. කමෙන්ට් එකක් තමයි උත්තේ Python වල නෙමෙයි. එතකොට අපිට සෙකන්ඩ් ආන්සර් ගන්න බෑ. තර්ඩ් එක. තර්ඩ් එකත් කමෙන්ට් එකක් විතර ගන්න බෑ. ඕකත් වෙනත් ලැන්ග්වේජ් එකකට අයිති කමෙන්ට් එකක්. D. D එකත් කමෙන්ට් එකක් විතර ගන්න පුළුවන්. අපිට කමෙන්ට් එකක් ලියද්දී වේරියබල් එකට කලින් කියන්නේ අපි මොකක් හරි ස්ටේට්මන්ට් එකකට උඩින් දාන්නත් පුළුවන් පස්සේ දාන්නත් පුළුවන්. දැන් මේක හරි කියලා ගන්න හේතුව a = 1 ඊට පස්සේ කමෙන්ට් එක දීලා තියෙනවා. එකම ලයින් එකේ. ඒකත් හරි කියලා ගන්න. අවසාන වශයෙන් e එකත් හරි හේතුව හැෂ්ටැග් එක දාලා තියෙන ස්ටේට්මන්ට් එක දීලා තියෙනවා. දැන් අපිට තියෙන ප්‍රශ්නේ තමයි අනිත් question number answer number B and C මොනවාටද use කරන්නේ කියන එක. question answer number B and C මොනවාටද use කරන්නේ? B එක මොනවාටද use කරන්නේ? කාටද කියන්න පුළුවන්? තමන්ට පොඩි හරි අදහසක් තියෙනවනේ comments ගැන. මොනවාටද use කරන්නේ? C වල single line comment එක නේද? C language එක use කරනවා ඔක. single line comment එකට use කරනවා. C programming language එක. එතකොට ඇල ඉරයි තරුවයි C වලම multi line C වල multi line C language එකත් එක්ක තමයි ඔක්කොම associate වෙන්නේ ඔය දෙකම. එතකොට B කියන එක use කරනවා single line comment එකක් C වල C එක use කරනවා multi line C වල. එතකොට Python වලට මේක මේ කියන්නේ value වෙන්නේ නැහැ. නමුත් මෙතන Python ගැන නොකියුවත් අර අපිට A level වල Python උගන්වන නිසා we have to think it's regarding Python. තව Python වල comments දෙන විදි නැද්ද? ඕක විතරද තියෙන්නේ? කවුරු හරි ඒක ස්ටඩි කරලා තියෙනවද? මම හිතන්නේ නෑ නේද? එකක් හැෂ්ටැග් එක. තව Python වල මෙන්න මෙහෙමත් use කරන්න පුළුවන්. අර උඩුකම sets 3ක් use කරන්නත් පුළුවන්. ඒකත් කමෙන්ට් එකක් විදිහට වදින්න. මෙන්න මේ විදිහට ගහපුවමත් කමෙන්ට් එකක් විදිහට වදින්න. Python වල උඩුකම 3 use කරත් එක කමෙන්ට් එකක් විදිහට වදින්නේ. එතකොට ඒකත් අපිට ගන්න පුළුවන්. දැන් කමෙන්ට් එකක් ස්ටේට්මන්ට් එකක් පස්සෙත් තියෙන්න පුළුවන් ඉස්සරහත් තියෙන්න පුළුවන්. උඩින් තියෙන්නත් පුළුවන්. කමෙන්ට් එක වෙනස වෙන්නේ කමෙන්ට් එක රන් වෙන්නේ නැහැ. අයිඩියා එකක් විතරයි එන්නේ ඒකෙන්. ඒක අපිට ආන්සර් එක විදිහට ගන්න පුළුවන් මේකේ මොකක්ද එතකොට? B and C ගන්න බෑ. උත්තරේ 3 විදිහට ගන්නවා. Python comments ගැන idea එකක් එන්න ඇති කියලා මට හිතෙනවා. Right. Question number 47. මොකක්ද ඒක අහලා තියෙන්නේ? Consider the following statements.
statements ගැන හිතන්නලු. මොකක්ද ඒකේ තියෙන්නේ? statements වගේ දීලා තිනවා. ඕගොල්ලන්ගෙන් අහන්නේ syntactically නැත්තම් කාරක රීති වලට අනුව හරියව විතරයි. ඒක හරිද? first එක හරිද? first එකේ වැරද්ද තියෙන්නේ single quotation තියෙන්නේ. single comma එකක් තියෙන්නේ උඩ. ඒක වැරදිද? ඔව් නේද? ඔව් single quotations use කරන්න බෑ. ඒතකොට ඒක ඒ statement එක වැරදි. මෙන්න මේක වැරදි. B එක හරි. single quotation use කරන්න බැරි නම් first අපි ගොඩාක් වෙලාවට කතා කරලා තිනවා text එකක් දෙනකොට double quotations යන්නේ. එහෙනම් B එක හරි. C එක එකේ මොකද්ද වැරද්ද දහම්? වැරදිද? වැරද්දක් තියනවද? වැරද්ද මොකක්ද එහෙනම්? මොකද්ද වැරද්ද? වැරද්දක් තියනවද? චේන් වැරද්දක් තියනවද නැත්නම් වැරදි දෙයක් තියනවද? වැරදි. මොකද්ද වැරද්ද? ඒ ABC තුනටම එකම වැලියු එකක් equal කරන්න බෑ. variables තුනක් දීලා තියෙනවා. එහෙනම් එක වැලියු එකක් බෑ. එහෙනම් ඔයාලට වෙනවා මෙතන 2 3 කියලා දෙන්න. initialize කරන්න. ඒ කියන්නේ a, b, c equal 1 කියලා දෙනවා. ඒක එහෙනම් එන variables තුනට values තුනක් වෙනම යන්න ඕන. ඒකෙත් ඊළඟ එකේ හරි එහෙනම්. d එක හරි. variable තුනයි variable තුනේ value තුනයි. ඒ කියන්නේ ඔයගොල්ලන්ට variable එකක් ගත්තොත් a, b කියලා දැම්මොත් b ඒක equal වෙනවා 1, 2 වලට. ඒ කියන්නේ මේ variable දෙකට values දෙකක් initialize වෙලා තිනවා. ඇවිල්ලා තිනවා. එහෙනම් c එක වැරදි, d එක හරි. a, b, c, equal a, 2, a, 1, 2, string. එතන මේක හරි. ඊළඟට තියෙනවා e එක a equal b equal 1. එහෙනම් මේක හරි. ඇයි a වලට b සමානයි, b වලට 1 සමානයි. එහෙනම් උත්තරේ විදිහට ඔයගොල්ලන්ට එනවා fourth answer එක B, D and E. මේකෙදි ඔයගොල්ලෝ නීති කියන්නේ පළවෙනි එකේදී පුතේ අර double quotations නැති එක C එකේදී variables තුනක් දීලා තියෙනවා නම් values තුන වෙන වෙනම initialize වෙන්න ඕන කියන කතාව, values තුනක් තියෙන්න ඕන කියන කතාව. ඒ කියන්නේ අපිට තනි value එකකට equal කරන්න බෑ ඒක. D වලදී ඒක හරි ගිහිල්ලා තියෙනවා. නමුත් E වලදී තියෙන කතාවත් හරි. A එකට සමානයි B, B එකට සමානයි 1යි. අන්න ඔය විදිහට questions වල answers ඇවිල්ලා තියෙයි 44. එතකොට උත්තරේ 4.